හායි යාළුවනේ, මේ මෙතන මේ තියෙන්නේ Perplexity කියලා ඇප් එකක්. ඒක මේ AI app එකක්. මේ chat GPT වලට හොඳයි ඒක කියලා කියනවා. මට මේක මුලින්ම කියලා දුන්නේ අපේ ඉංග්‍රීසි සර්. බලමු, ඒ කියන්නේ සර් කිව්වා අපිට වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න පුළුවන් කියලා. බලමුකෝ වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න පුළුවන්ද කියලා. ආ ප්‍රශ්නයක්. Can you create a Perplexity Pro එක මේක. Creating an AI generated video is possible using various AI tools and platforms, but I cannot directly generate videos myself. However, I can guide you on how to create an AI video using available tools or services. Would you like me to provide information on AI video creation tools, steps for making an AI video, or help with a specific type of AI video like animated, deepfake, text to video, etc? ඒ කියන්නේ මේ කියන්නේ මම සරලව කියන්නම්. ඒ කියන්නේ මෙයාට අපිට වෙන, ඒ කියන්නේ වෙන ටූල්ස් වලින් කරන්න කියලා දෙන්න පුළුවන්ලු. ඒ වුණාට මොකද්ද? මෙයා ඩිරෙක්ට්ලි, ඒ කියන්නේ මෙයාටම තනියෙන් ඒක කරන්න බෑලු. එයාගේ ශ්‍රමයෙන්ම කරන්න බෑලු. අපිට කියලා දෙන්න පුළුවන්ලු. බලමු අපි AI photo එකක් හදන්න පුළුවන්ද කියලා. ඒක නම් පුළුවන් ඒ. බලමු මොන වගේ ඒවාද එන්නේ කියලා. Image, of of talking Tom. Hero. The image generation limit for this month has been exceeded, so I am currently unable to create the image of Talking Tom as a hero. If access to more credits is needed, upgrading to a pro version could provide additional image generation capabilities. Meanwhile, I can assist with other information or guide on how to create such an image using other tools. ඒ කියන්නේ මේකේ කියන්නේ අපිට දැන් මේකේ සල්ලි ගාන ඉවරයි කියලා. සල්ලි ගෙවන්න ඕන කියලා කියන්නේ. අනේ දැන් ඉතින් ගන්න දෙයක් නෑනේ. සල්ලි ගෙවන්න ඕන කියලා කියන්නේ. ඒ කියන්නේ මේකේ කරන්න ජෙනරේට් කරන්න පුළුවන්. සල්ලි ඉවරයි කියලා තමයි කියන්නේ. හරි ඉතින් මං ආයෙ අලුත් වීඩියෝ එකක් ගේනකම් පරිස්සමට ඉන්න. Goodbye.